मेम वीडियो तुलेन उत्साह करणवा ओबट प्रस्तारयक अंदिन्न अंदिन्न कोहमद केला पहदिल कर देन विशेषयेन संकेन पाडमेदी अपिट भाविता वन विविध प्रस्तार यटते मम पळमुवेन्म बलापुरत्तुन तीर प्रस्तारयक नत्तम बाचार्ट एकक कोहमद मेम मुदुकांगे भाविता करला हदागन्न केला पलम ओब मेम मुदुकांगे विवृत कर गेन एहिमे उडतीन टूल बार एकट इहलिन तीन दत्तवल तीन व्यू कियन ऑप्शन एकक अन्ने क्लिक करन्न एतकोट लबन स्प्रेडशीट स्प्रेडशीट कियन एक क्लिक करन्न एतकोट दकुणु अत पत्ते बोहोविट समहर विट वंग अत पत्ते वेन्नत पुलुवन मे स्प्रेडशीट एक वटेनवा दैन ओबट मे स्प्रेडशीट एक एक्सेल शीट एक ඉතින් Excel sheet එකකින් කරන දේවල් මේ spreadsheet එකේ කරගන්න පුළුවන් අපි ඒකේ පළමුව තොරතුරු ටිකක් ඇතුළත් කරමු අපි බලමු අපි බලමු පාසලක 6 7 8 9 10 ශ්‍රේණිය වල ඉන්න සිසුන් ගණන දැක්වෙන තීර ප්‍රස්තාරයක් අඳිමු ඒකේ මේ ඒ පළමෙන්ම පළවෙනිම සෙල් එකේ අපි ලියාගමු ඒක අපි පන්ති grade GRADE ग्रेड इलांगे के अपि सिसुन गणना बेतुलत करमु नंबर ऑफ स्टूडेंट STUDENTS हरी अद्ते ग्रेड सिक्स हयवीन श्रेणी अभीतमू शिशुन विशी अटकल इलांगट हेन श्रेणी अभी एक गम्मू शिशुन तीस हतर अटवीन श्रेणी एक गम्मू अभी शिशुन विशी देखा इलांगट नमवीन श्रेणी एक शिशुन हतलिस एकक इलंगट दहावीन श्रेणी एक गम्मु शिशुन विसिपह मे मिनमे तोरतुटे के अभी तुलत कर लंदेम पुंजी तीर प्रस्तार इसलाम अभी क्लिक कर ले सटहन हाईलाइट कर राइट क्लिक कर राइट क्लिक कर क्रिएट क्रिएट गैम इनवल लिस्ट लिस्ट ऑफ पॉइंट मैट्रिक्स आदि गुड़ा आप इसलाम टेबल टेबल क्लीन क्लिक कर ग्राफिक व्यू एक मत वेटेन आप ये लियागत सटहन आप मेतनती स्प्रेडशीट मेकेरेवल क्लिक कर अयंकर मुहूर्त दें मेक दिहे बलागे नापीट मे तोरतुट के अतुला तीर प्रस्तार अंदर पुलवा मे इनपुट बार की इनपुट बार क्लिक कर लगे गा चार्ट BAR क्लिक कर इतना वेटना बा चार्ट ओन मन विधि लिस्ट अभी गम्मू पलवीन मे एक गम्मू लिस्ट ऑफ डेटा इलाट लिस्ट ऑफ फ्रीक्वेंसी तक अभी दमे अभी मे सटहानी अभी नवतर स्प्रेडशीट अरा मेकना मे तीर देख पलवीन तीर सदाहमें श्रेणी एक हाईलाइट कल पात अदीन इतकोटे हाईलाइट वेनवा दें नवत राइट क्लिक कर क्रिएट गीला दें लिस्ट की अने क्लिक कर एलजिब्रा व्यू के अब पेना एल वन की बैठना लिस्ट इलांगट अभी इलांग तीर क्लिक कर लात एदगना हाईलाइट कर रईट क्लिक कर क्रिएटना क्रिएट की लिस्ट करना देवनी लिस्ट दें अभी एल मे स्प्रेड शीट आकड़ कर दें अभी बाजार्ट की तीयना बाजार्ट की क्रसर मे लिस्ट ऑफ डेटा की हाईलाइट कर एक करान मेहमाई बाचार्ट के टीया कुर लंगट क्रसर का गिन हिला दें क्रसर का वे मे
ඔබේ යතුරුපුවරෙන් ඒකේ අර දකුණට තියෙන ඊස ක්ලික් කරන්න. එතකොට list of data කියන එක highlight වෙනවා. දැන් අපි ඒකට දෙමු L1 simple L එක. ඊළඟට list of frequency කියන එක ගන්න cursor එක ඊළඟ තීරුවට අර මං කලින් කිව්ව විදිහට එතෙන්ට දෙන්න L2. එල්ලක දෙන්නවා ඔබට පේනවා දැන් බාජාට් එක වැටලා තියෙන පටන් අරන් තියෙන 6න් මේ අපි බලමු මොකද ඒ කියලා. මේ හැබැයි තීර ප්‍රත්‍යාරයක් මෙහෙම වෙන්න බෑනේ, එක ළඟ තීරු යාය වෙන්නේ නැහැ. දැන් අහපවර ඉන්පුට් බාර් එකේ තාම අපි වැඩ කරපු හිටපු ඒ කමාන්ඩ් එක තියෙනවා. ඒ L2 ළඟින් කමා එකක් දෙන්න. කමා එකක් දීලා ඇතුළත් කරන්න 0.5. අන බලන්න දැන් තීරු ඈත් උනා. දැන් ඔයා එන්ටර් කී එක ඔබලා මේක එන්ටර් කරන්න. දැන් අපි මේ ප්‍රස්ථාරේ අපි මේ අක්ෂ හකුලවල මේක ලං කරගමු. අපි බලමු අක්ෂ හකුලවන්නේ මෙන්න මේ අයිකන් බාර් එකේ මේ කෙළවරේම තියෙන එක ක්ලික් කරන්න. ක්ලික් කරබලා ක්‍රසර් එක ගේන්න Y අක්ෂයට. එතකොට ඊහිසක් මතුවේ. දැන් ගෙනියන Y ඒක පහළට ක්ලික් කරගෙනම පල්ලයට යන. ඔයාට කැමති ගානකට ගන්න පුළුවන්. හරි, ඔය විතර ගන්න. ඊළඟට x-axis 6න් පටන් ගත්තේ ඒ කියලා පොඩ්ඩක් කල්පනා. x-axis අපි ඒ තාලෙටම ගම්මු ළඟට හරි මේ පැත්තට පළල් කරන් ටික අල්ලලා දැන් මේ මෙතන මේ ක්ලික් කරලා ගෙනියන්න මෙයාට. ඒතර ඔයාට ගෙනිච්ච හැක. ආය අපි තව ටිකක් ගම්මු x-axis ඈත් කරලා මේ තීර ප්‍රත්‍යාරය පළල් කරන්න. එතකොට දැන් මේක මෙහාට ගෙනියන්න පුළුවන්. හරි, එතකොට දැන් මේ 6න් 6 හිටිය අපි මේ දීලා තියෙන තොරතුරු L1 යටතේ දීලා තියෙන 6 7 8 9 10 නිසා. හරි, දැන් අපි එතකොට මේ තීර ප්‍රස්ථාරේ තරමක් අපි තවත් උනම් තවත් විශාල කරගන්න පුළුවන්. මේ අක්ෂ මතර තියලා අක්ෂ පාට කරන්න. දැන් මේක පාට කරන්න බලමු. තීර ප්‍රස්ථාර ටික තීර ටික ලස්සන වෙන්න. මේ තීරුවක් මත ක්‍රසර් එක තියලා ඉස්සෙල්ල මේ අයිකනෙන් ඉවත් වෙලා ඉන්න. ක්‍රසර් එක තියලා රයිට් ක්ලික් කරන්න. ඔබ්ජෙක්ට් ප්‍රොපර්ටිස් යන්න. ඔබ්ජෙක්ට් ප්‍රොපර්ටිස් ගියාම අපිට පේනවා මේ තීර ප්‍රස්ථාරය පිළිබඳ විස්තර පෙන්නුම් කරයි. අප බලමු ඒකින් අපිට පේනවා මේකේ තියෙන ප්‍රොපර්ටිස් වල මේ බාස් වෙන වෙනම පාට කරන්න පුළුවන්. මේක සියලුම බාර් එක විදිහකට. අපි දැන් බා 1 ක්ලික් කරලා අපි ඒකට දෙමු බලන්න නිල් පැහැ අන්න. දැන් ඒක බා 2 බා 2 තීරය. ඒකට අපි වෙන පැහැයක් දෙමු. ඊළඟට 3 තීරය. එකට අපි තවත් පැහැයක්. 4 තීරුව. එකට තවත් පැහැයක්. 5 තීරුව. එකට අපි වෙනත් පැහැයක් දෙමු. ඒ විදිහට අපිට ඕන විදිහට පාට දෙන්න පුළුවන්. තීලා අපි දැන් එකෙන් ඈත් වෙමු. දැන් අපි ඊළඟට අපි මේ තියෙන මේ 6 7 8 9 10 ඒක අපි තරමක් විශාල කරලා පෙන්නමු. අපි ගන්නවා ABC text. අපි text වල ලක්ෂණ කරමු. පළවෙනි එක 6 ඊළඟ ඕකේ කරා. තව box එකක් ගත්තා. text එක 7 ඒකත් ඕකේ කරා. ඊළඟට තවත් එකක් ගත්තා. ඒකේ 8 සඳහන් කරමු. 8 එකත් ඕකේ කරා. ඊළඟට තව text box එකක් ගත්තා 9. ඊළඟ text box එක 10. හරි, අපි දැන් enter කරලා ඕකේ කරලා අපි ඉලක්කන් ටික ටික ලොක කරමු. right click කරලා highlight කරගන්න මේ විදිහට. highlight උනේ නෑ. පිටාව පාරක් උත්සාහ කරමු. right click කරන්න, highlight කරන්න. දැන්
අපි පොඩ්ඩක් ඇඩ් කරමු. හරි. දැන් රයිට් ක්ලික් කරන්න. ප්‍රොපර්ටිස් යන්න. ප්‍රොපර්ටිස් ගිහලා අපි ඒවා ලාර්ජ් ඊළඟට ඒක අපි බෝල්ඩ් කරමු තද පාටට. අපි ඒකට කලර් එකකුත් දෙමු රතු පාට දීලා අයින් යමු. මේ මෙනුවෙන් මොකද වෙන්නේ කියලා බලන්න. ඔව් අපි දැන් ඒ ඉලක්කන් ටික මේ 6 ළඟට තියලා රයිට් ක්ලික් කරන්න. එතකොට 6 ගෙනිච්ච හැ. ඔයාට ගෙනිච්ච 6 ළඟට ගිහිල්ලා ක්ලික් කරන්න. 6 ගෙනියන්න පුළුවන්. 6 ගෙනිලා අපි මෙතනින් තියමු. ඊළඟට 7 ළඟට තියලා ක්ලික් කරන්න. 7 අරන් එන්න. 7ේ තීරුව දැක්වෙන්න. ඊළඟට 8 ඊළඟට 9 ඒ ආකාරයට ගෙනල්ලා තියාගමු. එතකොට මේ අපි දැන් මේ අක්ෂ දෙකෙන් දක්වන්නේ මේ අක්ෂෙන් දක්වන්නේ අපි ශ්‍රේණි නේ. අපි ඒකත් සඳහන් කරමු. එතකොට තව අපි ටෙක්ස්ට් බොක්ස් එකක් ගත්තා. ඒක එන්ටර් කරමු. මොකද්ද? ඔව් අපි ඒක පෙන්වන්න කරන්නේ ග්‍රේඩ් grade. එතකොට y අක්ෂයෙන් අපි සඳහන් වන්නේ ඒකත් මේ එක්කලම ගමු. සිසුන් සංඛ්‍යාව number of student students students. හරි ඕකේ කරමු. ඒකත් අපි ටික highlight කරලා ලොක් කරමු. right click කරන්න. object properties යන්න. ඒකටත් අපි වර්ණ දෙකක් දෙමු. text එක ටිකක් ලොකු කරමු. large ගමු. bold කරමු. කරලා අයින් වෙමු මෙතනින්. එතකොට අපි දැන් මේක click කරලා ගිහිල්ලා මෙතනින් තියන්න number of student මේ sorry number of students y අක්ෂයේ දෙන්න ගිනියමු අපි. grades x අක්ෂ. අපි දැන් මේ අක්ෂ දෙකෙන් අපිට මේ x අක්ෂයේ තියෙන ඉලක්කම් මේ 5 7 8 තියෙන ඉලක්කම් ඕනේ නැහැ. අපි එකින් දෙක අහක් කරමු. අහක් කරන්නේ මෙමය. මේ ප්‍රස්ථාරයෙන් පිටත තැනක තියලා right click කරන්න. එතකොට එනවා graphic තොරතුරු. ඒකෙන් graphic අරන් අපි දැන්ට ඕනේ x අක්ෂය click කරන්න මෙතන. ඒකෙන් show numbers කියලා දැන් highlight වෙලා තියෙන්නේ. ඒක click කරන් එතකොට ඒක නැති වෙයි. දැන් ඉලක්කම් නැහැ. අපිට ඕන කරන තොරතුරු ටික විතරක් තියෙනවා. ඊළඟට අපි මේකේ තියෙන මේ මේ grid එකත් අහක් කරමු. grid එකත් අහක් කරා. අපිට දැන් පැහැදිලි පින්තූරයක් ලැබෙනවා. අපිට ඕන කරලා තිබුණා හිතමු අපි ප්‍රස්ථාර පාඩමකට මේ ප්‍රස්ථාරේ අපි ප්‍රශ්න පත්‍රයකට ගන්න අපිට වෙනත් sheet එකකට ගන්න ඕනේ. එතකොට අපි කරන්නේ මේ ප්‍රස්ථාරේ අපි right click කරලා මේ පැත්තෙන් ක්‍රසර් එක තියලා highlight කරගන්න. හරි. highlight කරගෙන මේ විදිහට highlight කරගෙන අපි මේ clip board එකේ මේ ෆයිල් click කරාපුවාම එන menu එකේ තියෙනවා export. export කියන ගියාම තවත් menu එකක් එනවා. ඒකෙන් මේ graphic view to clipboard කියන එක click කරන්න. දැන් ඔයා කරපු ක්‍රියාකාරකමේ මේ දැක්වෙන පින්තූරේ graphic මේ clip board එකට ගිහිලා තියෙන්නේ. ඔයා කැමති තැනකට ගමු. අපි excel අපි ගමු මේ word sheet එකට. අපි මේ අපි බලමු මේ word sheet එකට අපි කොහොමද ගන්න කියලා. දැන් මේ වර්සිටි අපි බ්ලැන්ක් ෂීට් එකක් ගමු. බ්ලැන්ක් ෂීට් එකක් අරන් අපිට හිතනවා අපි හිතමු මෙන්න මේ ක්‍රසර් එක මේ තියෙන තැනට අපිට මෙතෙන්ටයි ගන්න ඕන කියලා. දැන් මෙතන ක්‍රසර් එක තියලා right click කරන්න. ඒකෙන් මේ paste option වලින් පළවෙනි එක click කරන්න. එතකොට ඕගොල්ලෝ කරපු ප්‍රස්ථාරය ලැබෙනවා. මේ වගේ ඔයාලාගේ වෙනත්
ඩොකියුමන්ට් එකකට ප්‍රස්තාරය ගන්න ඕන නම් මේ විදියට ගන්නට පුළුවන්. දැන් තමුන්ගේ ප්‍රශ්න පත්‍රයක් සකස් කරගන්නට ඕන ප්‍රස්තාරයක් වුණත් මේ ලස්සනට මේ අපි මේ තියෙන සොෆ්ට්වෙයාර් එකේ හදලා අපිට එතෙන්ට ඕන කරන තැනට ගන්න පුළුවන්. ඊළඟට බලාපොරොත්තු වෙන අපිට සංකීර්ණ පාඩමදී ඕන කරන වෙනත් ප්‍රස්තාරවලටත් අපි කොහොමද මේක භාවිතා කරන්නේ කියලා දෙන්න.